කොහොමද යාළුවනේ ඔන්න අද මං ගෙනාවා ඔයගලන්ට ගෙදර ඉඳලා සල්ලි හම්බ කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. ඉතින් ඔයාට මේ වෙබ්සයිට් එකෙන් දවසට $300ක් විතර හොයන්න පුළුවන්. ඉතින් ඔයාට මේ දෙයට ඕන වෙන්නේ ලැප්ටොප් එක එහෙම නැත්නම් ඔයාට තියෙන ස්මාර්ට් මොබයිල් ෆෝන් එකයි විතරයි. ඉතින් වැඩි කතා කරන්නේ නැතුව ඔයාලගේ ඩේටා කපන්නේ නැතුව කෙලිම වීඩියෝ එකට බහිමු. අන්තර්ජාලය හරහා සල්ලි හම්බ කරන මෙතඩ්ස් ගොඩක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම සතියට එකපාරක් ගෙනවා කොහොමද අන්තර්ජාලය හරහා සල්ලි හම්බ කරන්න කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් නම් අනිවාර්යයෙන් මෙතන subscribe කරන්න. ඉතින් ඔයා මගේ වීඩියෝ එක බලන ගමන් නම් ඉන්නේ අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා bell icon එකත් ඔබන්න. මොකද මම වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඔයාලට notification එකක් එවනවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේ website එකට ගිහලා register වෙලා සල්ලි හම්බ කරන්න කියලා. ඊට කලින් මම ඔයගොල්ලන්ට කියන්න කැමතියි කොහොමද මොකක්ද මේ website එක ඇතුළේ වෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මේ වෙබ්සයිට් එක ඔයගලන්ට සල්ලි ගෙවන්නේ ඔයාගේ අයිඩියා එකට. ඉතින් ඔයාගේ අයිඩියා එක ප්‍රොමෝට් කරලා ඔයාලට සල්ලි හම්බ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ නමක් දෙන එක විතරයි. ඒ කියන්නේ කම්පැනි එකට නමක් දෙනවා. එහෙම නැත්නම් කාගේ හරි ඇප්ලිකේෂන් එකට නමක් දෙනවා. කවුරු හරි software එකක දුරන් ඒ software එකට නමක් දෙනවා. නැත්නම් කවුරු හරි survey එකක් කරනවා නම් ඒ survey එකට නමක් දෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන නමක් දීලා tagline එක දෙන එක විතරයි. ඉතින් කවුරු හරි ඔයාගේ ඒකට කැමති නම් අනිවාර්යෙන් ඒගොල්ලෝ සල්ලි දීලා ගන්නවා. ඉතින් ඒ සල්ලි දීලා ගත්තාම අපිට something එකක් හම්බ වෙනවා. something එක කියන්නේ 10ක් 20ක් නෙමෙයි $100ක් 200ක් වුණත් හම්බ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙහෙම කිව්වට තේරෙන්නේ නැහැ. කෙලින්ම අපි වීඩියෝ එකට බහිමු. ඉතින් යාළුවනේ මම දැන් ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේ වෙබ්සයිට් එකට ගිහලා හරියටම sign up වෙන්නේ කියලා. ඉතින් පුරුදු විදිහට අපි Google Chrome එක open කරගෙන අපි Google එකේ ගහන්න ඕනේ ස්ක්වාඩ් හෙල්ප් කියලා. ස්ක්වාඩ් හෙල්ප්. ඉතින් මම මේ කතා කරන වෙබ්සයිට් එකේ නම තමයි squadhelp.com. මේ තියෙන්නේ ඒක තමයි squadhelp.com. ඉතින් යාළුවනේ මෙච්චරලා කතා කරපු වෙබ්සයිට් එක තමයි මේ තියෙන්නේ squadhelp.com. ඉතින් යාළුවනේ මේක find the perfect name for a company. Find the perfect name for a brand. මෙතන ගහලා තියෙනවා world's number 1 naming platform. ඉතින් මේක තමයි world එකේ ලෝකෙම number 1 naming platform එක. කාට හරි දැන් business එකක් තියෙනවා. ඉතින් ඒ business එකට නමක් අවශ්‍යයි. ඉතින් ඒ නම දාගන්න ඒ කට්ටිය අනිවාර්යයෙන් එන්නේ squad help කියන එකට. මොකද මේක තියෙනවා ගොඩක් නම් එයාට අදාළව. ඉතින් දැන් බලන්නකෝ අපිට කරන්න තියෙන මෙන්න මේ වගේ එක පෝස්ට් හදන්න විතරයි. ඉතින් මෙන්න මේ වගේ එක දේවල් හදන්න විතර තියෙන. ඉතින් වින්ටේජ් මේකේ ටැග්ලයින් එක තියෙනවා transportation software company. ඉතින් කාට හරි software එකක් ඕන නම් වින්ටේජ් කියලා ඒ software එකට නම දාලා transport software company. ඉතින් ඒ software එකට ගැලපෙන විදිහට ඉතින් දෙයක් දාගන්න පුළුවන්. ඉතින් බලන්න මේකට 300ක් හම්බ කරන්න පුළුවන් එකෙන්. ඉතින් යාළුවනේ අපි වැඩි කතා කරන්නේ නැතුව ඔයගොල්ලන්ගේ ඩේටා කපන්නේ නැතුව අපි කෙලින්ම වැඩේට බහිමු. ඉතින් ඔයාලට ලොගින් වෙන්න ඕන ලොගින් වෙන්න පුළුවන්. නැත්නම් sign up වෙන්න ඕන නම් sign up වෙන්න පුළුවන්. මම ටග් ගාලා sign up වෙන්න. ඉතින් sign up බටන් එකට sign up වෙලා ඉතින් මෙන්න මේක fill කරන්න තියෙනවා. ඔයාලට ඕන නම් Facebook එකෙන් login වෙන්නත් පුළුවන්. ඔයාලට Google Plus තියෙනවා නම් Google එකෙන් sign up වෙන්නත් පුළුවන්. ඉතින් මම දානවා මගේ නම. පුළුවන් තරක ඉක්මනට ගහමු. ඩිස්ප්ලේ නේම් කියන්නේ ඔයාගේ ඩෑෂ්බෝඩ් එකට තියෙන නම. ඒ කියන්නේ ඔයාගේ account එකේ තියෙන නම. ඉතින් මම දානවා මේකට මගේ channel එකේ නම Nadeepa Log කියලා. ඔයාට ඕන වගේ අවශ්‍ය නමක් දාගන්න පුළුවන්. ඉතින් email address එක ඕනේ. මම දානවා මගේ public email එක. fe@gmail.com කියලා යවුවහම ඊට පස්සේ password එක කියනවා. ඉතින් මම password එක ගන්නවා.
ජොයින් ඇස බය නැත්තම් ජොයින් ඇස ක්‍රියේටිව්. අපිට ජොයින් ඇස බය කියන්නේ අපි මේකේ මොනවා හරි සල්ලි දීලා ගන්නවා නම් ඉතින් අපිට මේකෙන් සල්ලි දීලා ගන්න ඕනේ නැහැනේ. අපි මේකට යන්නේ සල්ලි මේකෙන් සල්ලි හොයන්න. ඒක නිසා ජොයින් ඇස ක්‍රියේටිව් ගිහිල්ලා ජොයින් ඇස ක්‍රියේටිව් ක්ලික් කරලා allow squad head to send marketing promotional offers from time to time. ඉතින් create an account. ඉතින් යාළුවනේ මෙහෙම ගියාම ඔයාලට ලැබෙන්නේ නම් ඔයාට සේව් කරගන්න. ඉතින් මම කවදාවත් මගේ පාස්වර්ඩ් සේව් කරන්නේ නැහැ. ඉතින් ඔයාට sign up වුණාම මේක තමයි එන්නේ. ඉතින් ඇඩ්‍රස් එක, country එක, state, pin code, city, phone number ඉල්ලනවා. ඉතින් profile picture එකක් දාන්න පුළුවන් ඕන නම්. ඉතින් අපි පටන් ගමු වැඩේ. මගේ profile picture එක upload කරමු. ඉතින් ඔයාට ඕන එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. එම් කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මේක තමයි අප්ලෝඩ් වෙනවා. මේ තියෙන්නේ. ඉතින් සේව් දැම්මා. ස්ට්‍රීට් නේම් ඔයාගේ පාරේ නම දාන්න. select country. ඉතින් ඔයා ලංකාවේ සවුත් අප්‍රිකාවේ කොයි හරි රටක මේකත් දාන්න පුළුවන්. දැන් මම ඉටලි කියලා දානවා. ඉටලි ඊට පස්සේ සිටි මන් දානවා කොහොම හරි ෆෝන් නම්බර් එකක් දානවා. ඊට පස්සේ අප්ඩේට් මයි account කියලා දානවා. මේ ඔක්කොම ෆිල් කරා නම් ඉතින් ඔයාට ඕන මේක පස්සේ කරන්නත් පුළුවන්. please select how you intend to participate in naming contest, sign up free, participate in logo contest, sign up for free sale domain. ඉතින් ඔයාට ඕන logo කන්සෙප්ට් එකෙන් නම් ඔයාන්නේ ලෝගෝ එකකට ක්ලික් කරන්න පුළුවන්. නැත්නම් ඔයාට නමක් සේල් කරන්න ඕන නම් නමකින් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ ID එක ගන්න sign up වෙන්න තියෙන ඩොලර් 10ක් දීලා. ඉතින් මම දානවා තුන්වෙනි එකයි දෙවෙනි එකයි. ඉතින් මේ තියෙන මගේ ඩෑෂ්බෝඩ් එක. ඉතින් මම දැන් ඩෑෂ්බෝඩ් එකට යනවා. ඉතින් යාළුවනේ මේ තියෙන මගේ ඩෑෂ්බෝඩ් එක. ඉතින් මම මේක තාම පටන් ගත්ත විතරයි. අනිවාර්යයෙන් මම ඔයගලන්ට 2 weeks වලින් අනිවාර්යයෙන්ම ඔයාලට මේකේ payment proof එකක් පෙන්නනවා. ඉතින් අපිට කරන්න තියෙන්නේ ලේසි දෙයයි. ඉතින් අපිට දෙන්න තියෙන්නේ මේකට නමක්, කාගේ හරි බ්‍රෑන්ඩ් එකකට නමක්, එහෙම නැත්නම් ටැග්ලයින් එකක්. ඉතින් අපි කෙලින්ම කොහොමද මේක කරන්න කියලා බලමු. ඊට කලින් මට ඔයගලන්ට පෙන්වන්න ඕනේ මේකෙන් කොච්චර ආදායමක් ලබනවද කියලා මේකින්න කට්ටිය. ඉතින් බලන්න මේ ඉන්නේ ඒ කට්ටිය. ඉතින් බලන්න $100ක්, $300ක්. ඉතින් මේ වගේ ගොඩක් කට්ටිය මේ වගේ නම් හදලා, ඒ කියන්නේ බ්‍රෑන්ඩ් වලට නම් දීලා මේ සල්ලි හොයපු කට්ටිය තමයි. ඉතින් මේ 800ක් හොයලා තිනවා. ඉතින් වර්ඩ් සයින්ගර් කියලා මේ තින්නේ. එයාගේ දැනට ටෝටල් පේමන්ට් එක $2627යි. ඉතින් අය අපිට බැරි. ඉතින් මේ තින්නේ මෙයා හදපු එක නම් වර්ග. ඉතින් අප බලමු කොහොමද මේගොල්ලෝගේ අපිත් නම් හදන්නේ කියලා. මාකට් ප්ලේස් එකට ගිහිල්ලා එහෙම නැත්නම් නෑ මාකට් ප්ලේස් එකට යන්න කලින් කොන්ටෙස්ට් එකට යනවා. කොන්ටෙස්ට් එකට ගිහිල්ලා මයි කන්ටෙස්ට් කියලා නැත්නම් ඇක්ටිව් කන්ටෙස්ට් කියලා යන්න ඕනේ. ඊට කලින් විනර්ස් එක පෙන්නවා. ඉතින් ට්‍රාන්සැක්ෂන් ඔයාට ඕන නම් my earnings, payout, my profit ගන්න පුළුවන්. එහෙම නැත්නම් my accounts වලට ගිහිල්ලා ඔයාට දෙන්න පුළුවන් bank details. ඉතින් මෙතන ඔයගලට කියලා තියෙනවා ඔයගලන් dashboard එකේ please connect PayPal or Payoneer to your account in order to receive payout from your account. ඉතින් මේගොල්ලෝ මුලින්ම අහලා තිනවා ඔයගලගේ බැංකු කාඩ් එක
අවශ්‍ය නම් දෙන්නත් පුළුවන් ඕනනම්. ඉතින් අපි බලමු මේ කොහොමද කරන්න කියලා මේ සීන් එක. ඉතින් කොන්ටෙස්ට් ගිහිල්ලා ඇක්ටිව් කොන්ටෙස්ට් යන්න ඕනේ. ඇක්ටිව් කොන්ටෙස්ට් ගියාම ඉතින් දැනට තියෙන ඇක්ටිව් කොන්ටෙන්ට්ස් තමයි දැන්ට තියෙන 346ක් කන්ටෙන්ට්ස්. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එක බලද්දි කොච්චර කොන්ටෙන්ට්ස් තියෙනවද කියලා දන්නේ නැහැ. ඉතින් මීට වඩා අඩු වෙන්න බෑ, අනිවාර්යෙන් වැඩි වෙන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ දැන්ට තියෙන කොන්ටෙස්ට්. ඉතින් අපි බලමු මේක ලේසි එකක්. නේම් එක, කම්පැනි නේම් එක. ඉතින් අපි දැන් බලමු මේ තියෙන්නේ logo for photographer. ඉතින් මෙයාට ඉල්ලන්නේ logo එකක්. branding, identity and logo. ඉතින් මෙයාට ඉල්ලන්නේ logo එකක්. ඉතින් අපි බලමු contest. ඉතින් මේ තියෙන්නේ මෙයාට අවශ්‍ය දේවල්. මෙයා කියලා තිනවා අපිට මෙයා කියලා තිනවා මෙයාට අවශ්‍ය දේවල් අපෙන් වෙන්න ඕනේ කොහොමද? ඉතින් මෙයාට ඕනෙලා තියෙනවා ලෝගෝ එකක්, ටයිටල් එකක්, බිස්නස් එකේ මොකක්ද මේ බිස්නස් එක වෙන්නේ. අපි බලමු JV company name. ඉතින් මට ඕනේ මේ company එක ඕන name එකක්. ඉතින් name, title, project එක, type of name, business මොන දෙයක්, what is your business brand about. ඉතින් අපිට ඕනම් දාන්න පුළුවන් අපේ මේකට ගැලපෙන නම දාලා. ඉතින් ඒකේ කරන විදිය කොහමද, ඔයාගේ අයිඩියා එක තමයි මේක ෂෙයා වෙන්න ඕනේ. ඉතින් ඔයාගේ අයිඩියා එක මේක ෂෙයා වුණාම ඔයාලට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් මේකට හම්බ වෙනවා $100ක් හම්බ වෙනවා. ඉතින් guarantee price. ඉතින් අනිවාර්යෙන් guarantee කරලා තියෙන්නේ. ඉතින් යාළුවෝ වෙන්න එහෙම තමයි squad help කියන එක වෙන්නේ. ඉතින් ඔයාලට hotline එකක් දීලා තියෙනවා. ඉතින් මොකක් ප්‍රශ්නයක් වුණා මේ නම්බර් එකට කෝල් කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ යන්නේ කියලා බැලුවා. ඉතින් ඔයා මගේ channel එකට තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න, bell icon එක තොබලන්න අමතක කරන්න එපා. මොකද bell icon එක ගෙවුවම මම සතියකට එකපාරක් දාන මේ වගේ videos ඔයාලට බලන්න පුළුවන්. ඉතින් upload කරපු ගමන් මම ඔයාලට notification එකක් එවන නිසා. ඉතින් මේ video එක පිළිබඳ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම්, ගැටලුවක් තිබ්බනම් අනිවාර්යෙන් මට comment කරලා ඒක දැනගන්න. ඉතින් ලබන සතියේත් හම්බෙමු මේ වගේම වීඩියෝ එකකින්. ඉතින් මේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් ඔයාලට පුළුවන් නම් අනිවාර්යෙන් යාළුවෝ අතර share කරන්න. තනියෙන් දිනු වෙන්න හදන්න එපා. යාළුවොත් එක්ක දිනු වුණාම අගේකුත් තියෙනවා, quality එකකුත් තියෙනවා. ඉතින් ලබන සතියේ හම්බෙමු. ගිහින් එන්න.